Learn with Tishi YouTube channel. අපි මුලින්ම management lesson එක ඉගෙන ගන්න කලින් business එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. මෙතනදී මම definitions දෙකක් දක්වලා තිබෙනවා. එතනින් මම සඳහන් කරලා තියෙන්නේ business එකක්. ඒ කියන්නේ ව්‍යාපාරයක් කියන්නේ යම්කිසි වෘත්තීමය කටයුත්තක නියැලෙන දෙදෙනෙකු හෝ ඊට වැඩි ගණනක පුද්ගල සහයෝගයෙන් සිදු කරන සැලසුම් සහගත කාර්යයන්හි නියැලෙමින් කිසියම් ව්‍යාපාරික පරමාර්ථයක් හෝ ඉලක්ක කරා යාමක්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් ලංකාවේ බැංකු ව්‍යාපාර, නිෂ්පාදන හා සේවා ක්ෂේත්‍රයේ ව්‍යාපාර හඳුන්වන්න පුළුවන්. තව දෙයක් මතක් කරන්න කැමති ලාභ පරමාර්ථයෙන් වගේම සමාජ සුභශාසනය පදනම් කරගෙනද ව්‍යාපාර පවත්වාගෙන යනවා. දැන් අපි management definition එක ගැන ඉගෙන ගමු. ව්‍යාපාරයේ ස්ථාපිත ඉලක්ක හා පරමාර්ථ සපුරා ගැනීමට තොරතුරු, මූල්‍ය හා මානව සම්පත සැලසුම් සහගතව සංනිධානාත්මකව නිසි පරිදි අධීක්ෂණයකින් හා පාලනයකින් යුක්තව කාර්යක්ෂමව හා සඵලදායීත්වයෙන් යුක්ත වූ ක්‍රියාවලියක් විදියට අපිට හඳුන්වන්න පුළුවන්. මෙතනදී වැදගත්ම wordings. ඒ කියන්නේ වචන කිහිපයක් අපිට මතක තියාගන්න වෙනවා. ඔයාලට ඔයාලගේ වචනයේ management definition එකක් හදාගන්නත් පුළුවන්. හැබැයි මෙන්න මේ කියන වචන ටික අනිවාර්යයෙන්ම ඇතුළත් කරගන්න ඕනේ. ඒ තමයි resources, people, efficiency, effectiveness, planning, organizing, leading or directing and controlling. resources කියලා අපිට එක එක විදියට හඳුන්වන්න පුළුවන්. උදාහරණයක් විදියට 5M's. ඒ කියන්නේ man, money, methods, machines, material. ඒකටම සමහර අවස්ථාවලදී information, time, knowledge ඇතුළත් කරලා තියෙනවා. ඒකට හේතු වශයෙන් දක්වලා තියෙන්නේ වර්තමාන ලෝකයේ ඇති වී තිබෙන නවන ප්‍රවණතාව සමග ව්‍යාපාරවලට සාර්ථකව මුහුණ දීම සඳහා intangible things. ඒ කියන්නේ භෞතික පැවැත්මක් නොමැති විවිධ වූ සම්පත් ඉතාමත්ම වැදගත් වෙන නිසා. උදාහරණයක් විදියට අපිට මොනවා හරි වැඩක් කරන්න යද්දී කාලය ඒ වගේම දැනුම ගොඩාක් වැදගත් වෙන නිසා. ඊට අමතරව තව classification එකක් විදියට මම මෙතන දක්වලා තියෙනවා physical, human, information, financial කියලා සම්පත් වර්ග කරන්න පුළුවන් කියලා. අපි සරලව මෙම management definition එක වර්ගීකරණය කළොත් වචන තුනක එකතුවෙන් තමයි හැදිලා තියෙන්නේ. man කියන wording එක පුද්ගලයා නිරූපණය කිරීමට දක්වලා තියෙනවා. ඒ කියන්නේ අපිට කළමනාකරණය සාර්ථකව කරගෙන යාමට අනිවාර්යයෙන්ම පුද්ගල දායකත්වය අවශ්‍ය වෙන නිසා. age ඒක දක්වලා තියෙන්නේ time එකට. අපිට management එක process එකක් විදිහට කරගෙන යාමේදී නිශ්චිත කාල සීමාවන්ට යටත්ව සිදු කිරීමට වෙනවා. ඒ වගේම mend කියන වචනයෙන් ක්‍රියාවන් නිරූපණය කරනවා. මෙතනදී ක්‍රියාවන් ලෙස කළමනාකරණයේදී හඳුන්වලා තියෙන planning, organizing, leading, controlling දක්වන්න පුළුවන්. Who is manager? Manager කෙනෙක් කියලා කියන්නේ අපි සිංහලෙන් කියනවා නම් කළමනාකරුවෙක්. ව්‍යාපාරයේ ස්ථාපිත අරමුණු මුදුන් පවනවා ගැනීමට කළමනාකරණ ක්‍රියාවලිය යුක්ත වන සහ ඒ සඳහා වගකීමක් දරන පුද්ගලයෙකුට තමයි. සාමාන්‍යයෙන් ව්‍යාපාරයක කළමනාකරුවෙකු වීමට නම් අපේ වෘත්තිමය ජීවිතයේ ඒ කියන්නේ අපේ career ladder එකේ step by step අදාළ work experience එකතු කරගෙන තමයි ඉස්සරහට යන්න ඕනේ. උදාහරණයක් විදියට කියනවා නම් ඔයා කවදා හරි finance manager කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් මුලින්ම ඔයා education qualification ලබා ගන්න ගමන් intern කෙනෙක් වෙලා ඊට පස්සේ permanent job එකක් විදියට finance assistant, ඊට පස්සේ පිළිවෙලින් junior finance executive, senior finance executive, ඊළඟට step by step assistant finance manager or head of finance කෙනෙක් වෙන්න ලැබෙන්නේ.
මේක ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට දරන ඩෙසිග්නේෂන්ස් වෙනස් වෙන්නත් පුළුවන්. නමුත් වැදගත්ම දේ තමයි ඔයා අධ්‍යාපනික සුදුසුකම් වගේම වෘත්තීමය සුදුසුකම්, ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් එක්ස්පීරියන්ස් හා පළපුරුද්ද එක්ස්පීරියන්ස් එක මනාව ලබා ගන්න ඕනේ. මේ ඩයග්‍රෑම් එකෙන් දක්වලා තියෙන්නේ කලින් ස්ලයිඩ් වල කතා කරපු කරුණු සියල්ලක්ම දක්වලා. අපි ව්‍යාපාරයට අවශ්‍ය සම්පත් ව්‍යාපාරික පරිසරයෙන් ලබා ගන්නවා. ඒක තමයි මෙතනදී input from physical environment ලෙස දක්වලා තියෙන්නේ. ඒකෙදි physical උදාහරණයක් විදියට ව්‍යාපාරයට අදාළ buildings, vehicles, ඒ කියන්නේ ගොඩනැගිලි හා යාන වාහන දක්වන්න පුළුවන්. ඊළඟට human resources වලට ව්‍යාපාරයේ වැඩ කරන සේවකයන්, කළමනාකරුවන් නිරූපණය කරනවා. Financial resources වලට ව්‍යාපාරයේ සතුව පවතින මුදල් හා ආයෝජනද information සඳහා ව්‍යාපාරයේ දත්ත තොරතුරු දක්වන්න පුළුවන්. Planning, organizing ලෙස දක්වලා තියෙන්නේ කළමනාකරණයට අදාළ මූලික අනුක්‍රියාවලීන් ටික. ඊට පස්සේ efficiency and effectiveness ගැන මම මේ පාඩමේම ඉස්සරහ ස්ලයිඩ් එකකදී කියලා දෙනවා. මේ සියල්ලක්ම ක්‍රියාවලියක් ලෙස සැකසීලා තමයි ව්‍යාපාරයේ පිහිටුවාගෙන තියෙන ඉලක්ක හා පරමාර්ථ කරා ළඟා වීමට හැකිවන්නේ. Management functions කියන සමස්ත ක්‍රියාවලිය නිසි ලෙස ඉටු කරගෙන යාමට මම කලින් කිව්වා වගේ අනුක්‍රියාවලීන් අවශ්‍ය වෙනවා. අපිට මේ අනුක්‍රියාවලීන් හතරක් ප්‍රධාන වශයෙන් හඳුන්වා ගන්න පුළුවන්. ඒ තමයි planning, organizing, leading or directing and controlling. ඉතින් මේවා එකින් එක second lesson එකේ ඉඳලා මම ඔයාලට කියලා දෙන්නම්. Levels of management. මෙතනදී අපිට levels හතරක් හඳුනා ගන්න පුළුවන්. Top management, middle management, frontline management and non-management. කළමනාකරුවන් වර්ග. Types of managers. මෙම වර්ගීකරණය පෙළක් තැන්වලදී දක්වලා තියෙන්නේ functional and staff managers. ඒ කියන්නේ රේඛීය හා කාර්ය මණ්ඩල කළමනාකරුවන් විදියට. නමුත් මම මෙතනදී functional and general ලෙස දක්වලා තියෙනවා. functional managers ලා තමයි තමන්ගේ දෙපාර්තමේන්තුවට අදාළ කාර්යයන් සඳහා වැඩි වගකීමක් දරන්නේ. functional කියලා මෙතනදී අදහස් කරන්නේ ව්‍යාපාරයේ එකිනෙක තියෙන දෙපාර්තමේන්තු. උදාහරණයක් විදියට finance, HR, marketing දක්වන්න පුළුවන්. ඒ වගේම එයාලට report කරන්නේ එක සමාන වූ skills, training තිබෙන employees ලා. ඒ කියන්නේ marketing department එකේ නම් marketing පිළිබඳ දැනුම හා කුසලතා ඇති එහා සම්බන්ධ පුහුණුව ලැබපු සේවකයන්. අපිට functional managers ලට උදාහරණ විදියට ගන්න පුළුවන් customer service manager, accounts receivable manager, sales manager, HR manager විදියට. ඊට අමතරව තව ගොඩාක් managers ලා functional managers ලා යටතේ ගන්න පුළුවන්. general managers ඒ කියන්නේ සාමාන්‍ය අධිකාරී. මේ කළමනාකරුවන් වර්ගය එක දෙපාර්තමේන්තුවක වැඩ කටයුතු සඳහා පමණක් නෙමෙයි වගකීම දරන්නේ. සමස්ත ව්‍යාපාරයේම සියලු දෙපාර්තමේන්තුවල ක්‍රියාවලීන් සඳහා සහ ඒවාට උපදෙස් හා මනාව මඟ පැන්වීම උදෙසා වගකීමක්ද දරනවා. වගවීමද දරනවා. වගකීම කියලා කියන්නේ responsibility එක සහ වගවීම කියලා හඳුන්වන්නේ accountability එක. Managerial skills ඒ කියන්නේ කළමනාකරන කුසලතා. මේවා කොටස් තුනකට බෙදන්න පුළුවන්. අපි දැන් ඒවා එකින් එක බලමු. Conceptual skills ඒ කියන්නේ සංකල්පනාත්මක කුසලතා. ව්‍යාපාරයේ ක්‍රියාවලීන් සහ අභිමතාර්ථයන් සඳහා සම්බන්ධීකරණය හා සියලු කටයුතු එකලස් කිරීමේ හැකියාව මේ නමින් හඳුන්වනවා. English වලින් define කරොත් the ability to coordinate and integrate all of the organization's interests and activities ලෙස දක්වන්න පුළුවන්. විශේෂයෙන්ම ඉහළ මට්ටමේ කළමනාකරුවන් උදෙසා මෙම කුසලතාවය වැඩි වශයෙන් අවශ්‍ය වෙනවා. ඒකට හේතුව වන්නේ එයාලා උපාය මාර්ගික සැලසුම් හා තීරණ ගන්න නිසා. Human skills ඒකටම තමයි අපි interpersonal skills නැත්නම් අන්තර්පුද්ගල සම්බන්ධතා කියලා කියන්නේ. The ability to work with
understand and motivate other people as individual or in a group. ඒ කියන්නේ තනිව හෝ කණ්ඩායමක් වශයෙන් ව්‍යාපාරයේ සමාජිකයන්ව අභිප්‍රේරණය කිරීම, ඔවුන්ව තේරුම් ගැනීම සහ ඔවුන් සමග වැඩ කිරීමයි. The ability to utilize the procedures, technique and knowledge of a specialized field we called as technical skills. ඒ කියන්නේ තාක්ෂණික කුසලතා. යම්කිසි සුවිශේෂී කටයුත්තක් කිරීම සඳහා අවශ්‍ය දැනුම, විවිධ මෙවලම් භාවිතය සහ ප්‍රතිපත්ති හැසිරවීමට ඇති හැකියාව තමයි technical skills කියලා කියන්නේ. මෙන්න මේ රූප සටහන කර්ට්ස් කියන පුද්ගලයා 1974 දී හඳුන්වලා දීපු එකක්. මේකට අනුව අපි කලින් සඳහන් කරපු කුසලතා විවිධ මට්ටමේ කළමනාකරුවන්ට අවශ්‍ය වෙන ප්‍රමාණයෙන් දක්වලා තියෙනවා. සංකල්පනාත්මක කුසලතා conceptual skills විශේෂයෙන්ම top management එකට වැඩි වශයෙන් අවශ්‍ය වෙනවා. ඒ වගේම middle managers ලට front line managers ලට සාපේක්ෂව top management එකට තමයි මෙන්න මේ කියන conceptual skills වැඩි වශයෙන් අවශ්‍ය වෙන්නේ. technical skills ගොඩක්ම වැදගත් වෙන්නේ front line managers ලට. top management එකට සාපේක්ෂව සහ middle level managers ලට සාපේක්ෂව front line managers ලට technical skills වැඩි වශයෙන් අවශ්‍ය වෙනවා. මේකෙදි සුවිශේෂත්වයක් තියෙනවා. ඒ තමයි interpersonal or human skills, අන්තර්පුද්ගල හෙවත් මානව කුසලතා. ඔයා කොයි මට්ටමේ කළමනාකරන මට්ටමක සිටියත් ඒ හැමෝටම එක ලෙස අවශ්‍ය වෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයා අලෙවි කළමනාකරුවෙකු නම් ඔයාගේ ටීම් එකේ ඉන්න අනිත් මෙම්බර්ස්ලා ගැන හොඳ අවබෝධයක් එයාලා එක්ක සුහදව කටයුතු කරන්න ඕනේ. ඒ සඳහා හැමෝටම interpersonal skills අවශ්‍ය වෙනවා. අපි HRM වලදී කියනවා every manager need to play people manager role in their job කියලා. මේකේ සාරාංශයක් විදියට ගත්තොත් මොන මට්ටමේ කළමනාකරන තනතුරක් දැරුවත් conceptual, interpersonal, technical skills අවශ්‍ය වෙනවා. හෙන්රි මින්ස්ටන්බර්ග් කියන පුද්ගලයා 1971 වර්ෂයේදී කළමනාකරන භූමිකා managerial roles 3ක් දක්වලා තියෙනවා. ඒවා තමයි interpersonal, informational, decisional roles කියලා කියන්නේ. අපි දැන් ඒවා එකින් එක බලමු. interpersonal role අපි කලින් ස්ලයිඩ් එකේදී මානව කුසලතා ලෙස හඳුනාගත්තා. මෙතනදී කියන්නේ කළමනාකරුවෙක්ට එම මානව කුසලතා භාවිතා කරමින් තමන්ගේ භූමිකාවට, ඒ කියන්නේ ජොබ් රෝල් එක සිදු කරගෙන යාමට වැදගත් වන අවස්ථා 3ක් ගැන. ෆිගර් හෙඩ් උදාහරණයක් විදියට කිව්වොත් ව්‍යාපාරයේ නියෝජනය කරමින් යම්කිසි කටයුත්තකට සම්බන්ධ වීමේදී තමයි මෙම භූමිකාව කළමනාකරුවෙකුට දැරීමට සිදු වෙන්නේ. ඊළඟට ලීඩර් රෝල් නායකත්ව භූමිකාව සේවකයන්ගේ කාර්ය සාධනය වර්ධනය කිරීම සඳහා එයාලා motivate, counsel, train, ඒ කියන්නේ අභිප්‍රේරණය, උපදෙසා පුහුණුව ලබා දීමට සිදුවීම මෙම භූමිකාවෙන් නිරූපණය කරනවා. liaison role කියන්නේ ආයතනයක ඉලක්ක කරා ළඟා වීමට ව්‍යාපාරයේ ඇතුළත හා පිටත පාර්ශ්වයන් සමග සම්බන්ධීකරණය කිරීම නියෝජනය කරන භූමිකාව. informational role තොරතුරු භූමිකාව. මේ රෝල් එකෙන් කියන්නේ ව්‍යාපාරයේ එදිනදා කටයුතු කරගෙන යාමට අවශ්‍ය වන තොරතුරු ලබා ගැනීමට හා හුවමාරු කර ගැනීමට කළමනාකරුවෙකුගේ මැදිහත් වීමෙන් ඔවුන්ට රඟ දැක්වීමට සිදුවෙන භූමිකා පිළිබඳව. එතනදී අපි 3ක් ගැන සාකච්ඡා කරනවා. මොනිටර් මේ භූමිකාවේදී ව්‍යාපාරයේ ඇතුළත හා පිටත තොරතුරු විශ්ලේෂණය කිරීමට සිදු වෙනවා. disseminator මේ රෝල් එකේදී තොරතුරු පදනම් කරගෙන තවත් පුද්ගලයෙකුගේ, ඒ කියන්නේ සේවකයෙකුගේ ආකල්ප හා හැසිරීම් රටා සඳහා බලපෑමක් කිරීමක් සිදු වෙනවා.
අපි හිතමු කවුරු හරි එම්ප්ලොයි කෙනෙක් හැමදාම වැඩට පරක්කු වෙලා එන්නේ. ඉතින් එයා රිපෝට් කරන මැනේජර් මේ පුද්ගලයාගේ ඇටෙන්ඩන්ස් ඒ කියන්නේ පැමිණීම පිළිබඳ දත්ත පදනම් කරගෙන ඔහුට අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. ස්පෝක්ස්පර්සන් තොරතුරු පදනම් කරගෙන පුද්ගලයෙකුට සුබවාදී අන්දමින් ඒ කියන්නේ පොසිටිව් ඉන්ෆ්ලුවන්ස් පෙළඹීමක් කිරීමට හා ප්‍රතිචාර දැක්වීමට සිදුවන රෝල එකක් වෙනවා. ඒ කියන්නේ භූමිකාවක් වෙනවා. Decisional role තීරණ ගැනීම පිළිබඳ භූමිකාව. Entrepreneur ව්‍යවසායකත්ව භූමිකාව ව්‍යාපාරයට සහ ව්‍යාපාර ලෝකයට නවෝත්පාදන හඳුන්වා දීමේ භූමිකාව ලෙස හඳුන්වන්න පුළුවන්. Disturbance handler ව්‍යාපාරයට එන අනපේක්ෂිත අවස්ථාවන් සහ සිදුවීම් පිළිබඳ වගකීම දැරීමට ඇති භූමිකාව. හොඳම උදාහරණයක් විදියට අපිට ගන්න පුළුවන් COVID-19 වෛරස් කාලයේදී ව්‍යාපාරවල කළමනාකරුවන් විසින් කොච්චර බාධක ආවත් උපාය මාර්ගික තීරණ අරගෙන හොඳින් ව්‍යාපාරයේ දියුණුව උදෙසා කඩා නොවැටි ඉස්සරහට ගියපු එක. Resource allocator ව්‍යාපාරයේ තියෙන සම්පත් අයවැය ඒ කියන්නේ බජට් එක අනිත් පුද්ගලයන්ට සහ අනිත් දෙපාර්තමේන්තු වලට වැඩ කටයුතු සඳහා බෙදා දීමට ඇති භූමිකාව. Negotiator පෙළක් ව්‍යාපාරවල එක එක කම්කරු සමිති තියෙනවා. අපි ඒවා යූනියන්ස් කියලා හඳුන්වනවා. අන්න ඒ කියන්නේ යූනියන්ස්. එතකොට ව්‍යාපාරයේ ඉන්න කස්ටමර්ස්ලා, ඒ කියන්නේ පාරිභෝගිකයෝ, ඒ වගේම ව්‍යාපාරයට ඇල්මක් දක්වන පාර්ශව, ඒ කියන්නේ ස්ටේක් හෝල්ඩර්ස්ලා එක්ක විවිධ කටයුතු සඳහා සාකච්ඡා කිරීම, ඒ කියන්නේ නෙගෝෂියේට් කිරීමේ භූමිකාව. ඉතින් මෙන්න මේ විදිහට හෙන්රි මින්ස්ටන්බර්ග් හඳුන්වලා තියෙනවා කළමනාකරුවෙකු විසින් රඟ දැක්විය යුතු භූමිකා 10 ගැන. මම මැනේජ්මන්ට් ගැන ඩෙෆිනිෂන් එක කියලා දෙද්දී ඔයාලට කිව්වා අපිට වැදගත්ම වචන කිහිපයක් ඉගෙන ගන්න තියෙනවා කියලා. අන්න ඒ වචන වලින් ප්‍රධාන දෙකක් තමයි efficiency and effectiveness. Efficiency ඒ කියන්නේ කාර්යක්ෂමතාවය. ව්‍යාපාරයේ තිබෙන සීමිත සම්පත් උපයෝගී කරගෙන උපරිම ප්‍රතිඵල ලබා ගැනීම මේ නමින් හඳුන්වනවා. ඒ වගේම effectiveness සඵලදායීතාවය. ඒ කියන්නේ ව්‍යාපාරයක ඇත්ත වශයෙන්ම ළඟා කර ගැනීමට අවශ්‍ය වෙන goal select කර ගැනීම. තවත් විදියකට කිව්වොත් තරඟකාරීත්වයේ වාසිය. ඒ කියන්නේ competitive advantage එකක් ලබාගෙන ව්‍යාපාරයේ goals objectives වලට යන්න. පීටර් ඩකර් කියන කළමනාකරණය පිළිබඳව Austrian and American management consultant මෙන්න මේ ලස්සන වචන දෙක හඳුන්වලා තියෙන්නේ doing things right as efficiency and effectiveness means doing the right things. කළමනාකරණය සිදු කරගෙන යාමේදී අපිට විවිධ බාධක එල්ල වෙනවා. ඉතින් වර්තමාන ලෝකයේ තියෙන අලුත් ප්‍රවණතාවලට එක්ක කළමනාකරණය විෂය ශාස්ත්‍රයට මුහුණ පෑමට සිදු වී තියෙන අලුත් අභියෝග කිහිපයක් මෙතන මම දක්වලා තියෙනවා. තවත් වීඩියෝ එකකින් ඔයාලට ගොඩක් දැනුම අරගෙන එන්නම්. ඔයාලා පරිස්සමින් ඉන්න.